समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं धम्मස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ච අජ්ජත්තිකානි ආයතනානි වේදිතබ්බානි ච බාහිරානි ආයතනානි වේදිතබ්බානි ච විඤ්ඤාණකායා වේදිතබ්බා ච පස්සකායා වේදිතබ්බා ච වේදනාකායා වේදිතබ්බා ච තණ්හාකායා වේදිතබ්බාති තුන් ලෝකයක් නිවාසනසා වදාළ තුන් ලෝකාග්‍ර ශාන්තිනායක දස බලධාරී සර්වඥ රාජෝත්තම මාගේ ශාස්ත්‍ර වූ මේ මහා භද්‍ර කල්පයේ ලොව හතරවෙනි වතාවට පහළ වුණු ගෞතම සම්මා සම්බුදු පියාණන් වහන්සේටත් 45 වසරක් පුරාවට ගමක් ගමක් පාසා වැඩම කරමින් නිගමක් පාසා වැඩම කරමින් දෙව්ලොව බඹලොව සිසාරා වැඩම කරමින් තුන් ලෝවැසි සකල සත්වයන්ගේ සංසාර දුක්ගිනි නිවීම පිණිස දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මස්කන්ධයටත් දේශනාගත ධර්මයට අනුව තමන් වහන්සේලාගේ චිත්තසංතානයන් සකස් කර ගනිමින් මේ ගෝර කටුක සංසාර ගමනෙන් සදහටම ඈතර වී වදාළ උතුම් කීනාසව මහරහතන් වහන්සේලා ප්‍රමුඛ ආර්ය මහා සංඝ රත්නයටත් මාගේ හදපිරි නමස්කාරයම වේවා. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වතුනි, පින්වතුන් සූදානම්ව සිටින්න සුපුරුදු පරිදි ලෝතුරා බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ ඒ අසිරිමත් ශ්‍රී සද්ධර්ම සාගරයෙන් දිය දෝතකටත් වඩා අඩු පුංචිම පුංචි කොටසක් හරි ශ්‍රවණය කරලා තමන්ගේ ජීවිතවල මේ වෙනකොට ඇති වෙලා තියෙන යම් අකුසල ධර්මයක් තියෙනවා නම් ඒ අකුසල ධර්මයන් ප්‍රහාණය කරගන්නටත් උපදින්නට නියමිත වූ කුසල ධර්මයන් ඊටමත් ඉක්මනින් උපදවා ගන්නටත් මේ ගෝර කටුක සංසාර ගමනට සමුදීලා උතුම් චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධයෙන් සදාකාලික සැනසීම ළඟා කරගන්නටත් කියන උතුම් චේතනා රාශියක් සමෘද්ධ කර ගැනීමේ බලාපොරොත්තු වෙනුයි මේ ධර්මානුශාසනාවට එහුම්කන් දෙන්නේ. පින්වතුනි, භාග්‍යවතුන් වහන්සේම අපිට දේශනා කරලා තියෙනවා ධර්මානුශාසනාවක් පවත්වන්නට పూర్වයෙන් ඊටමත් කෙටියෙන් නමුත් දහම් ඇසීමේ වටිනාකම පිළිබඳව ශ්‍රාවකයාට යම් කාරණා කීපයක් පැහැදිලි කරන්නට කියලා. පින්වතුනි, ඔබත් මමත් මේ සංසාර ගමන එනකොට විවිධ ලෝකයන්හි උප්පත්තිය ලැබලා තියෙනවා. සමහර අවස්ථාවන් වලදී ත්‍රිසංගත ලෝකෙහි ඉපදිලා අපි අවට වාසය කරපු අපේම සහෝදර ත්‍රිසං සතුන්ගේ එහෙමත් නැත්නම් අපිට හිරිහැර කරන ත්‍රිසං සතුන්ගේ අපිට හිතවත් වුණු ත්‍රිසං සතුන්ගේ විවිධාකාර ශබ්දයන් ශ්‍රවණය කළා. ඒ ශබ්ද හරහා අපේ හිතවල රාගය උපන්නා, ද්වේෂය උපන්නා, මෝහය උපන්නා. പ്രേත ලෝකෙහි වාසය කරනකොට අපිත් සමග එහි උප්පත්තිය ලැබපු, අපිත් සමග එකට වාසය කරපු പ്രേත ප්‍රජාවගේ ශබ්දයන් ශ්‍රවණය කළා. ඒ පිළිබඳවත් හිතේ රාග, ද්වේෂ, මෝහ උපදවා ගත්තා. නිරිසත්වයෝ හැටියට නිරය උපන්න සමයේදී අනෙකුත් නිරිසත්වයන් විසින් දුක් විඳිනකොට කෑ ගහන හඬ අහලා හිතේ රාගයක්, ද්වේෂයක්, මෝහයක් උපදවාගෙන අපි මේ සංසාර ගමනේ බොහෝ දුර ඇවිල්ලා තියෙනවා.
ඉතින් මේ මනුස්ස ජීවිතය ලැබිලා වටිනා කියන බුද්ධ ශාසනයක් ලැබිලා අපිට නිරන්තරයෙන්ම අහන්නට නොලැබෙන බොහෝ කාලයකට පස්සේ අහන්නට ලැබෙන මේ ධර්මානුශාසනාවන් ශ්‍රවණය කිරීම තුළින් නැවත රාග, ද්වේෂ, මෝහ කියන ත්‍රිවිධ අකුසල ධර්මයන් නූපදින පරිදි වර්තමාන ජීවිතයේදී අපේ సంతානයන් සකස් කරගත්තේ නැත්නම් ඔබට තවත් බොහෝ කාලයක් പ്രേත ප්‍රජාවගේ ශබ්ද, තිරිසංගත ප්‍රජාවගේ ශබ්ද, නිරිසත්‍යයන්ගේ ශබ්ද අහමින් මේ සංසාරේ බොහෝ කාලයක් දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒ නිසා ධර්මයේ ශ්‍රවණය කරනකොට ඇහෙන බණ පදයක් පාසා ඔබේ චිත්ත අභ්‍යන්තරයෙන් මතුවෙන්න ඕන සිතුවිල්ලක්, මම මේ අහන්නා වූ දහම් පදයේ ශ්‍රවණය කරන්නා වූ ධර්ම කාරණාව මගේ මේ ජීවිතය තුළ ඇති වෙන අකුසල ධර්මයන් යටපත් කරන්නටත්, ඒ වගේම මේ සංසාරගත ජීවිතය සුවපත් කරගන්නටත් කුසල් අකුසල් කියන සංස්කාර ධර්මයන් දෙකෙන්ම ඉවත් වෙලා ඊ타මත් ඉක්මනින් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය පිණිසත් මේ ධර්මානුශාසනාව හේතු වේවා කියන අදහසින්ම ඔබට බණ අහන්න පුළුවන් නම් පින්වතුනි, ඒයින් ලැබෙන ආනිසංස වාරය විපුල භාවයට පත් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ධර්මාවාදයේ හැටියට එපමණක් කරුණු සඳහන් කරමින් අපි දැන් බලාපොරොත්තු වෙන්නේ ඔබට පැහැදිලි කිරීමට යෙදිලා තියෙන ඒ උතුම් සූත්‍ර දේශනාව වෙත අවධානය යොමු කරන්නට. පින්වතුනි, අපි මේ දිනවල එක දිගටම ශ්‍රවණය කරගෙන ආවේ මජ්ක්‍ධිම නිකායෙහි ඇතුළත් වටිනා සූත්‍ර දේශනා. මූල පණ්ණාසකය තුල සූත්‍ර දේශනා 50කුත්, මජ්ක්‍ධිම පණ්ණාසකය තුල සූත්‍ර දේශනා 50කුත් ශ්‍රවණය කරලා සූත්‍ර දේශනා 100ක් දැනගත්තු ධර්මඥාණයෙන් පොහොසත් වුණු ශ්‍රාවකයෝ බවට මේ පින්වතුන්පත් වුණා. උපරිපණ්ණාසකය තුලත් මේ වෙනකොට සූත්‍ර දේශනා 30 ගණනක් ශ්‍රවණය කරලා අවසానයි. එතකොට අද දවසේදී අපි මේ උපරිපණ්ණාසකය තුල ඇතුළත් සලායතන වර්ගයේ සූත්‍රයක් තමයි පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මීට පෙර අපි ශ්‍රවණය කළේ විභංග වර්ගය. එතකොට විභංග වර්ගය තුල ඇතුළත් උනේ බුදුරජාණන් වහන්සේ සහ අනෙකුත් ශ්‍රාවකයාණන් වහන්සේලා ධර්මකාරණා බෙද බෙදා දක්වමින් දේශනා කොට වදාළ සූත්‍රයන්. දැන් මේ සලායතන වර්ගය, මේ සලායතන වර්ගය තුල ඇතුළත් වෙන්නේ ගැඹුරුම සූත්‍ර දේශනාවන්. පින්වතුනි, අපි මේ මජ්ක්‍ධිම නිකාය පිළිබඳව හඳුන්වා දීම සිදු කරනකොට ඔබට මතක ඇති මජ්ක්‍ධිම නිකායට භාවිතා කරන අන්වර්ථ නාමයක් හැටියට සඳහන් කළා විදර්ශනා අත්පොත. එතකොට මේ විදර්ශනා අත්පොත හැටියට මේ මජ්ක්‍ධිම නිකායම හඳුන්වලා තියෙන්නේ ඒ තුල විදර්ශනාවට වැදගත් වෙන ධර්මකාරණාවන් රාශියක් අන්තර්ගත නිසා. එතකොට මේ උපරිපණ්ණාසකය තුල සඳහන් වන සලායතන වග්ගය විදර්ශනා ඥාන උපදවා ගන්නට, අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණත්‍රය මෙනෙහි කරන්නට සමීප වුණු, ඒ සඳහා වැදගත් වන වටිනා සූත්‍රයන් තමයි ඇතුළත් වෙලා තියෙන්නේ. මේ සලායතන වර්ගය තුලත් සූත්‍ර දේශනාවන් 10ක් ඇතුළත් වෙනවා. මේ සලායතන වර්ගයේහි ඇතුළත් සූත්‍ර දේශනාවල වැඩිපුරම ඇතුළත් වෙලා තියෙන්නේ ආයතන 6 පිළිබඳව. ඒ නිසා තමයි පළවෙනි ධර්ම සංගායනාවේදී සංගීතකාරක මහරහතන් වහන්සේලා ඒ ආයතන 6 පිළිබඳව ඇතුළත් වුණු සූත්‍ර දේශනා සමූහය එකතු කරලා එක් තැනක සංග්‍රහ කරලා ඒ වර්ගයේ සලායතන වර්ගයේ හැටියට නම් කළේ. අද දවසේදී අපිට පැහැදිලි කරන්න තියෙන්නේ සලායතන වර්ගයේ 6 වෙනි සූත්‍රය. සඳහන් වෙලා තියෙන්නේ චක්ක සූත්‍රය. අපි දන්නවා ච කියලා කියන්නේ pāli භාෂාවෙන් ඒක සිංහලට පරිවර්තනය කරපුවම 6. චක්ක කියලා කියන්නේත් 6ට. එතකොට චක්ක කියන වචනයේහි අර්ථය තමයි 6 ඒව 6ක් පිළිබඳව දේශනා කිරීම. කුමක්ද මේ 6 ඒව 6ක් කියන කාරණාව අපිට මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කරගෙන යනකොට මනාව දැනගැනීමේ හැකියාව තියෙනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකයට පහළ වෙන්නේ මේ සත්වයාව සීලයෙන් නතර කරන්නට නෙවෙයි.
සමාධියෙන් නතර කරන්නට නෙවෙයි ප්‍රඥා ආලෝකය සත්වයාගේ సంతానගත තුල උපවත් කරන්නටයි භාග්‍යවතුන් වහන්සේලා ධර්මයේ දේශනා කරන්නේ. පින්වතුනි හරි අපූර්ව කතාවක් මේ වෙලාවේදී මගේ සිහියට නැගෙනවා. ඔබට මතක ඇති මජ්ක්‍ධිම නිකායෙම සඳහන් වුණා ධනංජානී සූත්‍රය. ධනංජානී සූත්‍රය දේශනා කරන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේනේ. සාරිපුත්ත මහරහතන් වහන්සේ ධනංජානී බ්‍රාහ්මණයව නිරේ ඉඳන් പ്രേත ලෝකයට, තිරිසංගත ලෝකයට, මනුෂ්‍ය ලෝකයට මේ ආදී වශයෙන් දිව්‍ය ලෝක 6ම අභිබවලා බ්‍රහ්ම ලෝකයේ උපදින ආකාරයට එතුමාගේ හිත සකස් කළා. භාග්‍යවතුන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ කාරණාව සිදු කරලා දෙව්රම් වෙහෙරට වැඩියට පස්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේට සඳහන් කරනවා ඇයි සාරිපුත්ත ඔබ ධනංජානී බ්‍රාහ්මණයව බ්‍රහ්ම ලෝකෙන් නතර කළේ? ඔබට තිබුණනේ සාරිපුත්ත ධනංජානී බ්‍රාහ්මණයට විදර්ශනාව කියලා දෙන්න. විදර්ශනාව කියලා දුන්නා නම් යම් පමණකට හරි මේ ධර්මයේ තුල ස්ථාපිත වීමේ හැකියාව ඔහුට ළඟා කරගන්න පුළුවන්කම තිබුණා. එතකොට බලන්න භාග්‍යවතුන් වහන්සේගේ හැඟීම එතනදී අපිට පැහැදිලි වෙනවා. බුදුරජාණන් වහන්සේගේ ඉලක්කය තමයි ලෝකයාට විදර්ශනාව කියලා දෙන එක. එතකොට මේ විදර්ශනාව පිළිබඳව ගැඹුරින් විග්‍රහ කරගන්න පුළුවන් වටිනා සූත්‍රයක් හැටියට මේ චක්ක සූත්‍රය අපිට සඳහන් කරන්න පුළුවන්. දේශනාව ආරම්භ වෙන්නේ මේ විදිහට. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති 제තවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ. සංගීතකාරක මහරහතන් වහන්සේලා අතර සූත්‍ර දේශනාවට පිළිතුරු ලබා දුන් ආනන්ද මහරහතන් වහන්සේ විසින් තමයි මේ පාඨය පළවෙනි සංගායනාවේදී සිදු කරන්නේ. මා විසින් මේ විදිහට අහලා තියෙනවා. ලෝතර බුදුරජාණන් වහන්සේ අනේපිඩු මහසිටුතුමා විසින් කරවා පූජා කරපු දෙව්රම් වෙහෙර වැඩ වාසය කරමිනුයි මේ සූත්‍රය දේශනා කළේ කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ වදාලා. ජේතවනාරාමයේ වැඩ වාසය කරනකොට භාග්‍යවතුන් වහන්සේ භික්ෂූන් වහන්සේලාව ආමන්ත්‍රණය කරනවා. භික්ෂූන් වහන්සේලාත් ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ කියලා ප්‍රතිඋත්තර ලබා දෙනවා. ධම්මං වෝ භික්කවේ දේසිස්සාමි ආදි කල්යාණං මජ්ජේ කල්යාණං පරියෝසాన කල්යාණං සාත්තං සබ්භ්‍යංජනං කේවල පරිපුන්නං පරිසුද්ධං බ්‍රහ්මචරියං පකාසිස්සාමි යදිදං චක්කානි. සූත්‍ර පිටකේ එහෙමයි පාලි පාඨය සඳහන් වෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මම දැන් නුඹ වහන්සේලාට ධර්මයේ දේශනා කරන්නට යන්නේ. මේ දේශනාව ආදි කල්යාණයි මජ්ජේ කල්යාණයි පරියෝසాన කල්යාණයි. කුමක්ද පින්වතුනි මේ ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ කියලා කියන්නේ? මජ්ක්‍ධිම නිකායේ අට කතාවේ මේ පිළිබඳව දීර්ඝ විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. දීඝ නිකායේ සුමංගල විලාසිනිය තුල හරි අපූර්ව ගාථාවකින් මේ ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ විස්තර කරලා තියෙනවා. ආදිම්හි සීලං දස්සෙය්‍ය මජ්ජේ මග්ග විභාවයේ පරියෝසානම්හි නිබ්බාණං ඒසා කතික සම්ටිති. යම් ධර්ම කතික භික්ෂුවක් විසින් ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ වන ආකාරයට ධර්මය දේශනා කරනවා නම් උන්වහන්සේ විසින් මුලදී සීලය පිළිබඳවම පැහැදිලි කරන්න ඕනේ. ඒකයි කිව්වේ ආදිම්හි සීලං දස්සෙය්‍ය. ධර්මානුශාසනාවේ මුල් අවස්ථාවන් වලදී ශ්‍රාවකයාට සීලේහි වටිනාකම කියලා දෙන්න ඕනේ. සීලය ඛණ්ඩණය වුණොත් තමන්ගේ ජීවිතයට ලැබෙන්නා වූ ආදීනවයන් මොනවද කියලා පැහැදිලි කරන්න ඕනේ. සීලය ආරක්ෂා කිරීම තුළ සුගතිගාමී උප්පත්තීන් සකස් වෙන විදිහ කියලා දෙන්න ඕනේ. සීලය ආරක්ෂා කිරීම තුළ ධාන සම්පත්තිය තමන්ගේ ජීවිතය තුළ ගොඩනැගෙන්නේ කොහොමද කියලා දෙන්න ඕනේ. සීලයම පදනම් කරගෙන සීලයම මූලික කරගෙන ධර්මානුශාසනාවෙහි මුල් භාගයේ පවත්වන එකට තමයි කිව්වේ ආදි කල්යාණය කියලා. භාග්‍යවතුන් වහන්සේ ධර්මානුශාසනා පවත්වන කොටත් බොහෝ තැන්වලදී මේ ක්‍රමය භාවිතා කරලා තියෙනවා.
දැන් බලන්න භාග්‍යවතුන් වහන්සේගේ ආනුපුබ්බී කතා පිළිවෙල දාන කතා, සීල කතා, සග්ග කතා මේ විදිහටනේ ආනුපුබ්බී කතා පිළිවෙල පිළිබඳව සඳහන් වෙන්නේ. මුලින්ම බුදුරජාණන් වහන්සේ සත්ව సంతාණය තුල පවතිනා වූ තෘෂ්ණාව දුරු කරවීම පිණිස දානය පිළිබඳව මුලින් පැහැදිලි කරනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ විදර්ශනාව ගැන කියන්නේ නැහැ. සීලය පිළිබඳව දේශනා කරනවා. එතකොට දානය දීලා සීලය ආරක්ෂා කරපු කෙනාට ස්වර්ගයේහි දිව්‍ය ලෝකෙහි උපදින්න පුළුවන් කියලත් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. එතකොට පින්වතුනි වර්තමාන ලෝකයේ දිහා බලනකොට අපිට සමහර අවස්ථාවන් වලදී අහන්ට ලැබිලා තියෙනවා දානය සීලය ස්වර්ගයේ වැඩක් නැහැ. එකවරම අපි සමාධිය වඩලා ප්‍රඥාව ලබන්න ඕන කියලා දේශනා කරන දේශකයාණන් වහන්සේලා. ඒක පින්වතුනි බුදුරජාණන් වහන්සේ අනුමත කරලා නැහැ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නෙම සත්ව సంతානය පාරිශුද්ධත්වයට පත් වෙන්න පිළිවෙලින්ම මේ ධර්මානුශාසනාව කරන්න ඕනේ කියලයි. එතකොට යම් කෙනෙක් භාග්‍යවතුන් වහන්සේ හෝ වේවා මහරහතන් වහන්සේ හෝ වේවා වෙනත් ශ්‍රාවක ස්වාමීන් වහන්සේ නමක් හෝ වේවා ධර්මානුශාසනාවක් පවත්වනකොට ධර්මානුශාසනාවෙහි මුල් භාගය සීලය පිළිබඳවම දේශනා කරනවා නම් ශ්‍රාවකයාට සීලය පිළිබඳවම ඒත්තු ගැන්වීමක් සිදු කරනවා නම් අන්න ආදි කල්යාණයි. මුල පිරිසිදුයි. මුල තමන්ගේ ජීවිතයට එක්කාසු කරගත්තොත් තමන්ගේ ජීවිතය සාර්ථක වෙනවා කියන අර්ථයයි ආදි කල්යාණං කියලා සඳහන් කරන්නේ. ඊළඟට මජ්ජේ කල්යාණං මජ්ජේ මග්ග විභාවයේ. එතකොට ධර්මානුශාසනාවේ ටිකක් දුර ගියාම මැදදී දේශනා කරන්න ඕනේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒකේ නිවන් දකින ප්‍රතිපදාවට පිවිසෙන්නේ ධර්මානුශාසනාව මැදදී. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, විශේෂයෙන්ම සම්මා සතිය. සමාධිය පිළිබඳව ධර්මානුශාසනාවේ මැදදී ශ්‍රාවකයාව දැනුවත් කරන්න ඕනේ. එතකොට ශ්‍රාවකයාගේ සීලය පිළිබඳව තමන්ගේ හිත තුළ ප්‍රසාදයක් ඉපදිලා තියෙන මොහොතේදී සමාධියෙහි වටිනාකම කියලා දෙන්න ඕනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩන්නේ කොහොමද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ භාවිතා කිරීමෙන් තමන්ගේ ජීවිතය කොයි ආකාරයටද අවබෝධය කරා ගමන් කරන්නේ? මේ සියලු කාරණාවන් දේශනා කරන්න ඕනේ ධර්මානුශාසනාව මැදයේදී. ඒකයි කිව්වේ මජ්ජේ කල්යාණ. ඊළඟට පරියෝසాన කල්යාණ. පරියෝසానම්හි නිබ්බාණ. සීලය සමාධිය වඩපු කෙනාට අන්න නිර්වාණගාමිනී ප්‍රතිපදාවෙහි අවසාන පියවර ප්‍රඥාව සහ නිවනෙහි ඇති වටිනාකම පිළිබඳව පැහැදිලි කරන්න ඕනේ. සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්නට කොයි විදිහටද අපේ ජීවිත සකස් කරගන්නේ? සකදාගාමී ඵලයේහි ඇත්තා වූ ස්වභාවය කොයි වගේද? අනාගාමී ඵලෙහි ශ්‍රේෂ්ඨත්වය, සකල කෙලෙසුන්ගෙන් දුරු වූ ඒ අරිහත්වයේහි තියෙනා වූ සුන්දරත්වය, නිර්වාණයෙහි ඇති වටිනාකම, නිර්වාණ ධාතුව සාක්ෂාත් කරගත්තු කෙනාට තමන්ගේ ජීවිතය තුළ දිට්ඨ ධම්ම වශයෙන් ලැබෙනා වූ සුඛ විහරණය පිළිබඳව ශ්‍රාවකයාව දැනුවත් කරන්නේ ධර්මානුශාසනාව අවසානයේදී. ඒකයි කිව්වේ පරියෝසాన කල්යාණං. එතකොට බුදුරජාණන් වහන්සේ මේ සූත්‍ර දේශනාව පවත්වනකොට අපිට සීලය පිළිබඳව පැහැදිලි කරන්නේ නැහැ. ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳව පැහැදිලි කරන්නේ නැහැ. ඍජුවම භාග්‍යවතුන් වහන්සේ ආරම්භය ලබා ගන්න ආයතන පිළිබඳව. එතකොට ආයතන පිළිබඳව සඳහන් වෙන්නේ විදර්ශනාවේදී, ධම්මානුපස්සනාවේදී. නමුත් පින්වතුනි යම් කෙනෙක් මේ ධම්මානුපස්සනා සතිපට්ඨානය වඩනවා නම් ඒ පුද්ගලයා සීලය සමාධිය ප්‍රගුණ කරපු කෙනෙක් බොහෝ දුරට. දැන් මම මුලින්ම සඳහන් කළා භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍රය දේශනා කරන්නේ භික්ෂූන් වහන්සේලාට. එතකොට භික්ෂූන් වහන්සේලාට මේ සූත්‍රය දේශනා කරනකොට භික්ෂූන් වහන්සේලා එක්ක සාමණේර සීලය ආරක්ෂා කරන භික්ෂූන් වහන්සේලා. එහෙමත් නැත්නම් උපසම්පන්න භාවයට පත් වුණු උපසම්පදා භික්ෂූන් වහන්සේලා. එතකොට උන්වහන්සේලාගේ ජීවිතය තුළ සීල සම්පත්තිය වර්ධනය කරගෙන තියෙන්නේ. උන්වහන්සේලාට ආයේ පුනා සීලය ගැන අගේ වටිනාකම කියලා දෙන්න ඕනේ නැහැ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ සීලය පිළිබඳව මෙතනදී අරමුණු කරන්නේ නැහැ. ඊළඟට උන්වහන්සේලා සතිමත්ව
ඉරියව් පවත්වන භික්ෂූන් වහන්සේලා. ඒ නිසා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ විදිහයි, සම්මා සතිය මේ විදිහයි, මේ කාරණා යලි යලි පැහැදිලි කරන්න භාග්‍යවතුන් වහන්සේ උත්සාහවත් වෙන්නේ නැහැ. එතන වාසය කරන භික්ෂූන් වහන්සේලා සියලු දෙනාම වාගේ සීලයෙන් සමාධියෙන් යම් පමණකට නිර්වාණගාමිනී ප්‍රතිපදාවට ප්‍රවිෂ්ඨ වුණු ස්වාමීන් වහන්සේලා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම මෙතනදී ආයතන 6ම අරමුණු කරගන්නේ. එතකොට මේ සූත්‍ර දේශනාවේදී භාග්‍යවතුන් වහන්සේ මුලින්ම දේශනා කරන්නේ ආදි කල්යාණ, මජ්ජේ කල්යාණ, පරියෝසాన කල්යාණ. මහණෙනි, මේ චක්ක සූත්‍ර දේශනාවත් මුල පිරිසිදුයි, මැද පිරිසිදුයි, අග පිරිසිදුයි. යම් කෙනෙක් මේ සූත්‍ර දේශනාව ශ්‍රවණය කරනකොට තමන්ගේ సంతානය තුල කෙලෙස් ධර්මයන් බොහෝ දුරට යටපත් වෙනවා. මේ සූත්‍ර දේශනාව තමන්ගේ ජීවිතයට එකතු කරගෙන ඒ ප්‍රතිපදාව වැඩුවොත් එතනදිත් තමන්ගේ సంతානය ඊට වඩා සුවපත් වෙනවා. මේ සූත්‍ර දේශනාව අහලා ප්‍රතිපදාව වඩලා ලබන්නා වූ ඵලය වන උතුම් අරිහත්ත්වයේ සාක්ෂාත් කරගත්තොත් ඒ කෙනාට තමන්ගේ ජීවිතයට සදාකාලික සුවය එකතු කරගන්න පුළුවන්. ඒ නිසා ආදි කල්යාණයි, මජ්ජේ කල්යාණයි, පරියෝසాన කල්යාණයි. මේ පිළිබඳව දීර්ඝ විස්තරයක් සුමංගල විලාසිනී අට කතාවෙත්, පපංච සුදනී මජ්ක්‍ධිම නිකාය අට කතාවේදීත් සඳහන් වෙලා තියෙනවා. නමුත් සූත්‍රය පැහැදිලි කරන්න තියෙන නිසා ඒ කාරණාව මම එතනින් නවත්තනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කළා සාත්තං සබ්බ්‍යංජනං. අර්ථ සහිතයි, ව්‍යංජන සහිතයි. කුමක්ද පින්වතුනි අර්ථ සහිතයි කියන්නේ? ඕනෑම කෙනෙකුට ඕනෑම කතාවක් කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් පෘථග්ජන සත්වයෙක් තවත් කෙනෙක්ව මුණ ගැහුනොත් එයා කාපු බීපු දේවල්, ඇඳපු දේවල්, කරපු දේවල් මේවා තමයි කතා කරන්නේ. කෙලෙස් වැඩෙන දේවල් කතා කරන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනකොට කෙලෙස් වැඩෙන විදිහට ආහාර පාන ගැන, ඇඳුම් පැළඳුම් පිළිබඳව, රජවරු සිටුවරු පිළිබඳව කතා කරන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ ඒ දේවල් පිළිබඳව කතා කළත් සත්වයාගේ ක්ලේශ ධර්මයන් යටපත් වෙන විදිහටයි කතා කරන්නේ. දැන් ජාතක කතාවක් අරගෙන බලන්නකෝ. ධම්මපදයේ කතා වස්තුවක් අරගෙන බලන්නකෝ. ඒ සෑම තැනකදීම අවසානයේදී ඒ ධර්මයේ ශ්‍රවණය කරපු කෙනාව අවබෝධය කරා අරගෙන යන ස්වභාවයක් තමයි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ අනර්ථකාරී වචන දේශනා කරන්නේ නැහැ. අර්ථයක් සිදු වෙන වචනම දේශනා කරනවා. ඒකයි කිව්වේ සාත්තං අර්ථ සහිතයි කියලා. ඊළඟට සබ්බ්‍යංජනං ව්‍යංජන සහිතයි. මොනවද ව්‍යංජන කියන්නේ? අපි ආහාර ගන්නකොට එකතු කරගන්න දේවල් වලට නෙවෙයි මෙතනදී ව්‍යංජන කියලා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ යම් ධර්ම කාරණාවක් පැහැදිලි කරනවා නම් ඒ ධර්ම කාරණාව පැහැදිලි කිරීමට යොදා ගන්නා භාෂාවේ බුදුරජාණන් වහන්සේ භාවිතා කළේ මාගදී භාෂාවනේ. මේ මාගදී භාෂාවෙහි දීර්ඝාක්ෂර විදිහටත්, කෙටි අක්ෂර විදිහටත්, ඒ කිව්වේ රස්වාක්ෂර විදිහටත්, ස්ථිර දනිත අල්ප ප්‍රාණ මහ ප්‍රාණ ඒ අක්ෂරයන් සුදුසු පරිදි උච්චාරණය කරමින් තමයි මේ අනුශාසනාව පවත්වන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ යම් භාෂාවක් පාවිච්චි කරනවා නම් ඒ භාෂාවෙහි කෙල පැමිණෙන උත්තමයෙක් තමයි භාග්‍යවතුන් වහන්සේලා. භාග්‍යවතුන් වහන්සේලා සිදු කරනු ලබන කිසිදු වචනයක අඩුපාඩුවක් කිසිම කෙනෙකුට පෙන්වන්න බෑ. සාරා සංකේ කල්පලක්ෂයක් පාරමිතාවන් සම්පූර්ණ කළේ මේ ලෝකයේහි ශ්‍රේෂ්ඨතම උත්තමයා බවට පත් වෙන්නට. එතකොට ඒ ශ්‍රේෂ්ඨත්වයේ තුල පිරිසිදු වචන කතා කරනවා වගේම කතා කරන පිරිසිදු වචනය නිවරදිව උච්චාරණය කිරීමේ හැකියාවත් භාග්‍යවතුන් වහන්සේට මනාව පිහිටලා තියෙනවා. ඒකයි සබ්බ්‍යංජනං කියලා කිව්වේ. ඊළඟට කේවල පරිපුන්නං පරිසුද්ධං බ්‍රහ්මචරියං පකාසිස්සාමි. කේවල පරිපුන්නං පරිපූර්ණ වූ ධර්මයමයි දේශනා කරන්නේ. සම්පූර්ණයෙන්ම බ්‍රහ්මචර්යාව ඉලක්ක කරගෙනමයි භාග්‍යවතුන් වහන්සේ අනුශාසනාව පවත්වන්නේ. භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍ර දේශනාවේදී එකම පදයක්වත් සත්වයාගේ බ්‍රහ්මචර්යාවට අන්තරාය කරන පරිදි දේශනා කරන්නේ නැහැ. යම් වචනයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නම් ඒක පරිපූර්ණ වශයෙන්ම බ්‍රහ්මචර්යාව සම්පූර්ණ කරන්නා වූ කෙනෙකුට බ්‍රහ්මචර්යාව තව දුරටත් වර්ධනය කරගන්න හේතු වෙන විදිහටමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ.
ඒ නිසායි කේවල පරිපුන්නං පරිසුද්ධං බ්‍රහ්මචරියං පකාසිස්සාමි. මහණෙනි සම්පූර්ණයෙන්ම පරිපූර්ණ වූ බ්‍රහ්මචර්යාව ඉලක්කගත වූ මේ ධර්මය මම පැහැදිලි කරන්නේ. යදිදං ච චක්කානි. මහණෙනි ඒ කුමන පරියායක්ද? ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ සාත්තං සබ්බයංජනං කේවල පරිපුන්නං පරිසුද්ධං බ්‍රහ්මචරියං පකාසිස්සාමි කියන මේ සියලු කරුණු සම්පූර්ණ කරන්නා වූ පරියායක් තමයි ච චක්ක. ච චක්ක කියන සූත්‍රය තුලින් මේ සියලු කාරණාවන් සම්පූර්ණ කරගන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කරනවා. බලන්න භාග්‍යවතුන් වහන්සේ ධර්මයන් දේශනා කරනකොට ශ්‍රාවකයාට එකවරම එහි ගැඹුර පැහැදිලි කරන්නේ නැහැ. මෙහි වටිනාකම යම් පමණකට දේශනා කරනවා. එතකොට තමයි ඒක ශ්‍රවණය කරන්නා වූ තැනැත්තාට ධර්මයේ පිළිබඳව කැමැත්තක් උපදින්නේ. ධර්ම ශ්‍රවණය මනාව සිදු කරගන්න පුළුවන් වෙන්නේ එහි වටිනාකම තමන්ගේ ජීවිතය තුළට දැනෙන්නේ මේ විදිහේ යම් අනුශාසනාවක් මුලින් සිදු කළොත් තමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ච අජ්ජත්තිකානි ආයතනානි. මහණෙනි ආධ්‍යාත්මික ආයතනයෝ දැනගන්න ඕනේ. ඒ වගේම බාහිර ආයතනයෝ දැනගන්න ඕනේ. ච බාහිරානි ආයතනානි වේදිතබ්බානි. ච විඥානකායා වේදිතබ්බා ච පස්සකායා වේදිතබ්බා ච වේදනාකායා වේදිතබ්බා ච තණ්හාකායා වේදිතබ්බා. මහණෙනි නුඹ වහන්සේලා විදර්ශනාව වඩනවා නම් සංසාර දුකින් එතරවන්ට කැමති නම් ආධ්‍යාත්මික ආයතන 6 පිළිබඳව මනාව දැනගෙන ඉන්න ඕනේ. බාහිර ආයතන පිළිබඳව මනාව දැනගෙන ඉන්න ඕනේ. විඥාණයෝ 6 පිළිබඳව දැනගෙන ඉන්න ඕනේ. ස්පර්ශයෝ 6 පිළිබඳව දැනගෙන ඉන්න ඕනේ. වේදනා 6 පිළිබඳව දැනගෙන ඉන්න ඕනේ. තණ්හාවන් 6 පිළිබඳව සයාකාර වූ තණ්හාව පිළිබඳව දැනගෙන ඉන්න ඕනේ. මොනවද දැනගන්න ඕනේ? ආධ්‍යාත්මික ආයතන 6 දැනගන්න ඕනේ. එතන කාරණා 6යි. බාහිර ආයතන පිළිබඳව දැනගන්න ඕනේ. එතන කාරණා 6යි. ඊළඟට විඥාන 6 පිළිබඳව දැනගන්න ඕනේ. එතන කාරණා 6යි. එතකොට 18යි. ස්පර්ශය 6 පිළිබඳව දැනගන්න ඕනේ. එතකොට 24යි. වේදනා 6 පිළිබඳව දැනගන්න ඕනේ. 30යි. සයාකාර තණ්හාව ගැන දැනගන්න ඕනේ. එතකොට සියල්ල 36යි. එතකොට 6 ඒව 6ක් කාරණා 36ක් පිළිබඳව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ සූත්‍රයේදී. භාග්‍යවතුන් වහන්සේ කෙටියෙන් එහෙම සඳහන් කරනවා මුලින්ම. මහණෙනි නුඹ වහන්සේලා මේ විදිහට මේ කාරණාවන් 36 දැනගන්න ඕනේ. එහෙම කෙටියෙන් දේශනා කරලා ඊළඟට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා සවදෑරුම් ආධ්‍යාත්මික ආයතන කියන්නේ මොනවද? මහණෙනි ආධ්‍යාත්මික ආයතන 6 කියලා හඳුන්වන්නේ චක්කායතනය, සෝතායතනය, ගානායතනය, જીවහායතනය, කායායතනය, මනායතනය. මොනවද ආධ්‍යාත්මික ආයතන 6? ඇස, කන, නාසය, දිව, කය, මනස. මෙන්න මේ ආයතන 6 පිළිබඳව ඔබ මනාව දැනගෙන ඉන්න ඕනේ. එතකොට තමයි ආධ්‍යාත්මික ආයතන 6 දැනගත්තා වෙන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ බාහිර ආයතන 6ක් කියලා දෙනවා. රූපායතනය, ශබ්දායතනය, ගන්ධායතනය, රසායතනය, ස්පර්ශායතනය, ධම්මායතනය. මෙන්න මේ ආයතන 6 තමයි බාහිර ආයතන කියලා කියන්නේ. පින්වතුනි ඇස පිළිබඳව දන්නවා කියන්නේ, කන පිළිබඳව දන්නවා කියන්නේ අපිට මේ වෙනකොට ගෝචර වෙන්නා වූ අපි දැන දැකගෙන තියෙනා වූ මේ ඇස පිළිබඳව නෙමේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ. බුද්ධ දේශනාවට අනුව චක්කු ප්‍රසාද රූපය කියලා කොටසක් තියෙනවා. මේ ඇහැ ඇතුලේ කළු ඉංගිරියාව ඇතුලේ උකුණු හිසක් වගේ පුංචි ප්‍රදේශයක පැතිරිලා තියෙන ඔපයක් තියෙනවා. ඒකට තමයි කියන්නේ චක්කු ප්‍රසාදය කියලා. මේ චක්කු ප්‍රසාද රූපයෙන් සිද්ධ වෙන්නේ බාහිර රූපයන්ගේ රූපච්ඡායාව මේ ඔපය මත පතිත කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඒකයි චක්කායතනෙහි කාර්යය. ඊට පස්සේ සෝතායතනය, ගානායතනය මේ ආයතන 6 පිළිබඳවත් ඒ විදිහට දැනගෙන තියෙන්න ඕනේ. ඒවා සියල්ල විස්තර කරන්නට වෙලාව නෙමෙයි. රේරුකාණේ චන්දවිමල මහානායක හාමුදුරුවන්ගේ චතුරාර්ය සත්‍ය කියන පොතේ දුක්ඛ සත්‍ය විස්තර කරනකොට ප්‍රසාද රූප පිළිබඳව සඳහන් කරලා තියෙනකොට
මේ කාරණාවන් මනාව පැහැදිලි කරලා තියෙනවා. මුලින්ම ආධ්‍යාත්මික ආයතන 6 දැනගන්න ඕනේ. ඊළඟට බාහිර ආයතන 6 දැනගන්න ඕනේ. රූප කියලා කියන්නේ මොනවද මේ බාහිර ආයතන වල? පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා භූතයන්ගෙන් සකස් වුණා වූ යම් රූපයක් තියෙනවද ඒවත්. ඒ වගේම මහා භූතයන් ඇසුරු කරගෙන සකස් වුණා වූ උපාදාය රූපත්. මේවා තමයි රූප කියලා පැහැදිලි කරන්නේ. ශබ්ද කියලා කියන්නේ ධාතු ගැටීම නිසා උපදින්නා වූ ශබ්දයන් තියෙනවා. ධාතු වෙන්වීම නිසා උපදින්නා වූ ශබ්දයන් තියෙනවා. දැන් අපිට ඇහෙනවනේ පින්වතුනි ගාන්ටාරයක හඬක්. එහෙමත් නැත්නම් සීනුවක හඬක්. ඒ වගේ හඬවල් නිකුත් වෙන්නේ ධාතු ගැටීම නිසා. එතකොට රතිඤ්ඤ පුපුරන ශබ්දය වෙනත් වෙඩි බෙහෙත් ආදී අන්තර්ගත දේවල් පුපුරන ශබ්දය ඇහෙන්නේ. දර පලනකොට අපිට ශබ්දයක් ඇහෙන්නේ. ඒ ධාතු වෙන්වීම නිසා උපදින්නා වූ ශබ්ද. එතකොට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධර්ම. මේ කාරණාවන් 6 දැනගන්න ඕනේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා විඥාන 6 පිළිබඳවත් දැනගන්න ඕනේ. විඥාන 6 කියන්නේ මොනවද? ඇහත් රූපයත් නිසා චක්කු විඥානය උපදිනවා. ඒ කිව්වේ ආධ්‍යාත්මික ආයතනයත් බාහිර ආයතනයත් නිසා තමයි චක්කු විඥානය පහළ වෙන්නේ. යම් කිසි මොහොතකදී ඇස බිඳිලා නම් බාහිර රූපය ඇස ඉදිරියට පැමිණියේ නැත්තම් ඒ පිළිබඳව මානසිකාරයක් තිබුණේ නැත්තම් මේ විඥාණය උපදින්නේ නැහැ. විඥාණය උපදින්න නම් ආධ්‍යාත්මික ආයතනයයි බාහිර ආයතනයයි මානසිකාරයයි මේ තුනම තියෙන්න ඕනේ. මේ තුනේම සමவாயෙන් තමයි විඥාණය. එහෙමත් නැත්තම් දැන ගැනීම. විජානාතිතිකෝ භික්කවේ විඥානං කියලානේ කියන්නේ. දැන ගැනීමේ අර්ථයෙන් තමයි විඥාණය කියන්නේ. එතකොට ඇහත් රූපයත් නිසා චක්කු විඥානය උපදිනවා කියලා දැනගෙන තියෙන්න ඕනේ. ඒක කලින් ශ්‍රවණය කරලා කලින් ඉගෙනගෙන මෙනෙහි කරලා ඒ පිළිබඳව විශ්වාසයක් ගොඩනගාගෙන තියෙන්න ඕනේ. ඒකයි කිව්වේ චක්කු විඥානය පිළිබඳව දැනගෙන තියෙන්න ඕනේ කියලා. ඊළඟට කනත් ශබ්දයක් නිසා උපදිනවා සෝත විඥානය. ඊළඟට නාසයත් ගන්ධයත් නිසා උපදිනවා ගාන විඥානය. දිවත් රසයත් නිසා જીවහා විඥානය උපදිනවා. කයත් පහසත් නිසා කාය විඥානය උපදිනවා. මනසත් ධර්මායතනයත් නිසා මනෝ විඥානය උපදිනවා. දැන් කාරණා 18ක් කිව්වා. ආධ්‍යාත්මික ආයතන 6 මොනවද? චක්කු සෝත ගාන જીවහා කාය මන. ඊළඟට බාහිර ආයතන මොනවද? රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම. ඊළඟට කිව්වා විඥාන 6 පිළිබඳව. චක්කු විඥානය, සෝත විඥානය, ගාන විඥානය, જીවහා විඥානය, කාය විඥානය, මනෝ විඥානය. මෙන්න මේ විඥාන 6 පිළිබඳව දැනගෙන තියෙන්න ඕනේ. එපමණක් මදි මහණෙනි. යම් කෙනෙක් විදර්ශනාව සම්පූර්ණ කරගන්නට කැමති නම් ස්පර්ශය මොනවද කියලා දැනගෙන ඉන්නත් ඕනේ. කොහොමද ස්පර්ශය උපදින්නේ? ඇහත් රූපයත් චක්කු විඥානයත් කියන කාරණා තුනේ එකතුවටයි චක්කු සම්පස්සය ඇසේ ස්පර්ශය කියලා හඳුන්වන්නේ. එතකොට යම් තැනක ඇහක් තියෙනවා නම් බාහිර රූපයක් තියෙනවා නම් ඒ පිළිබඳව මානසිකාරයත් මුල් වෙලා විඥානයත් හට ගන්නවා නම් ඇහැයි රූපයයි විඥානයයි කියන මේ කාරණා තුනේ එකතුවට ව්‍යවහාර කරන්නා වූ නාමයක් තමයි ස්පර්ශය කියලා කියන්නේ. ඒ තුනේ එකතු වීම යම් තැනකදී සිද්ධ වුණා නම් ස්පර්ශය උපදිනවා. ඒකට කිව්වා චක්කු සම්පස්සය කියලා. ඊළඟට කනත් ශබ්දයත් සෝත විඥානයත් නිසා උපදිනවා සෝත සම්පස්සය. කනේ ස්පර්ශය උපදිනවා. ඊළඟට නාසයත් ගඳ සුවඳත් ගාන විඥානයත් නිසා උපදිනවා ගාන ස්පර්ශය. නාසයේ ස්පර්ශය උපදිනවා. දිවත් රසයත් જીවහා විඥානයත් නිසා දිවේ ස්පර්ශය සිද්ධ වෙනවා. කයත් පහසත් කාය විඥානයත් නිසා කාය ස්පර්ශය උපදිනවා. මනසත් ධර්මයනුත් මනෝ විඥානයත් නිසා උපදිනවා මනෝ සම්පස්සය. එතකොට ස්පර්ශ 6 දැනගන්නවා කියලා කියන්නේ මෙන්න මේ කරුණු 6 පිළිබඳව තියෙන දැනීමට සහ අවබෝධයට. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ වදාලා සවදෑරුම් වේදනා පිළිබඳවත් දැනගෙන තියෙන්න ඕනේ. ඇහත් රූපයත් චක්කු විඥානයත් තුනේ එකතුව ස්පර්ශයයි.
ඒක අපි මේ වෙනකොට ඉගෙන ගත්තා. නමුත් බුදුරජාණන් වහන්සේ මේ කාරණා තුන මුලින්ම සඳහන් කරලයි ඊළඟට පැහැදිලි කරන්නේ ස්පර්ශය නිසා තමයි චක්කු සම්පස්සජ වේදනාව උපදින්නේ. ඇහැ තිබුණා නම් රූපය තිබුණා නම් චක්කු විඥානය තිබුණා නම් ස්පර්ශය උපදිනවා. ඒ චක්කු සම්පස්සේ නිසා වේදනාවක් උපදිනවා. එක්ක මේ වේදනාව සුඛ සහගත වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් දුක්ඛ සහගත වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් උපේක්ඛා සහගත වෙන්න පුළුවන්. කුමන හෝ වේදනාවක් උපදින්නට හේතු වෙනවා ස්පර්ශය කියන ධර්මතාවය. එහෙනම් චක්කු සම්පස්සේ නිසා උපදින්නා වූ චක්කු සම්පස්සජ වේදනාව දැනගෙන තියෙන්න ඕනේ. ඊළඟට කනත් ශබ්දයක් නිසා සෝත විඥානය උපදිනවා කිව්වා. ඒ තුනේ එකතු ස්පර්ශයයි කියලා කිව්වා. ස්පර්ශය නිසා උපදිනවා සෝත සම්පස්සජ වේදනා. ඒ වේදනාවත් සැප වෙන්න පුළුවන්, දුක් වෙන්න පුළුවන්, උපේක්ඛා සහගත වෙන්න පුළුවන්. ඊළඟට නාසයත් ගන්ධයත් නිසා උපදිනවා ගාන විඥාණය. ඒ තුනේ එකතුව කිව්වා ගාන ස්පර්ශය. ස්පර්ශය නිසා උපදිනවා ගාන සම්පස්සජ වේදනා. දිවත් රසයත් නිසා જીවහා විඥාණය උපදිනවා. ඒ තුනේ එකතුව ස්පර්ශය. ස්පර්ශය නිසා උපදිනවා જીවහා සම්පස්සජ වේදනා. කයත් පහසත් නිසා කාය විඥාණය උපන්නා. ඒ තුනේ එකතුවට කිව්වා ස්පර්ශය. ඒ ස්පර්ශය නිසා ඉපදුනා කාය සම්පස්සජ වේදනා. ඊළඟට මනසත් අරමුණුත් නිසා මනෝ විඥාණය උපදිනවා. ඒ තුනේ එකතුව මනෝ සම්පස්සජ ස්පර්ශයයි. මනෝ සම්පස්සේ නිසා මනෝ සම්පස්සජ වේදනාව උපදිනවා කියලා දැනගන්න ඕනේ. එතකොට කාරණා කීයක් මේ වෙනකොට දැනගෙන තියෙනවද? කාරණා 30ක් දැනගෙන තියෙනවා. ආධ්‍යාත්මික ආයතන 6, බාහිර ආයතන 6, ඊට පස්සේ විඥාන 6, ස්පර්ශ 6, වේදනා පිළිබඳව දැනගෙන තියෙනවා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා මේ වේදනාව නිසා උපදින්නා වූ ධර්මතාවයක් තියෙනවා තණ්හාව කියලා. තණ්හාව කියන කාරණාව චතුරාර්ය සත්‍ය දේශනාවේදී පැහැදිලි කරන්නේ ආකාර 3කට. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා. නමුත් භාග්‍යවතුන් වහන්සේ සලායතන වර්ගයේ චක්ක සූත්‍රයේදී සයාකාර වූ තණ්හාවක් පිළිබඳව දේශනා කරනවා. මහණෙනි, අසත් රූපයත් නිසා චක්කු විඥාණය උපදිනවා. ඒ තුනේ එකතුව ස්පර්ශයයි. ස්පර්ශය නිසා වේදනාව උපදිනවා. වේදනාව නිසා තමයි තණ්හාව උපදින්නේ. අපි දැන් ඇහෙන් රූපයක් දකිනවා. ඇහෙන් රූපය දැකලා ඒ පිළිබඳව එක්කෝ කැමැත්තක් ඇති කර ගන්නවා. එක්කෝ අකමැත්තක් ඇති කර ගන්නවා. එහෙමත් නැත්නම් කැමැත්තක් හෝ අකමැත්තක් ඇති නොවෙන්නා වූ මෝහසහගත උපේක්ෂාවට හිතපත් වෙනවා. මෙන්න මේ කාරණා තුනම තුල තැවරිලා තියෙනවා තණ්හාව කියන ගතිය. එතකොට යම් කෙනෙක් අසත් රූපයත් හේතු කරගෙන උපදින්නා වූ තණ්හාව පිළිබඳව මනාව දන්නවනම් යම් කිසි මොහතකදී රූපයක් ඇහැට පෙවුනට පස්සේ ඒ රූපය පිළිබඳව දැඩි කැමැත්තක් හිතේ ඉපදිලා තියෙනවා නම්, අකුසලයක් ඉපදිලා තියෙනවා නම් අන්න අපි එතනින් දැනගන්න ඕනේ මට ඇහැ නිසා උපන්නා වූ තණ්හාවක් මේ වෙනකොට හිතේ ජනිත වෙලා. ඊට පස්සේ කනත් ශබ්දයක් නිසා උපදිනවා සෝත විඥානය. ඒ තුනේ එකතුව සෝත සම්පස්සයයි. සෝත සම්පස්සේ නිසා සෝත සම්පස්සජ වේදනා උපදිනවා. ඒ වේදනාවට අපේ කැමැත්තක් අකමැත්තක් හෝ මුලාවක් උපදිනවා. ඒකට කිව්වා තණ්හාවයි කියලා. එතකොට අසත් රූපයත් නිසා ඒ සිද්ධ වෙන්නා වූ කාර්යය සම්පූර්ණ වුණාම වේදනාව මුල් කරගෙන තණ්හාවක් උපදිනවා. මේකට කිව්වා ඇස හේතු කරගෙන උපදින තණ්හාව. ඊළඟට කන හේතු කරගෙන උපදින තණ්හාව, නාසය හේතු කරගෙන උපදින්නා වූ තණ්හාව, දිව හේතු කරගෙන උපදින තණ්හාව, කය හේතු කරගෙන උපදින තණ්හාව, මනස හේතු කරගෙන උපදින්නා වූ තණ්හාව කියලා තණ්හාව සයවැදෑරුම් විදිහට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කළා. මේ සයවැදෑරුම් වූ තණ්හාව පිළිබඳව අපිට යම් අවබෝධයක් තියෙනවා නම් අන්න විදර්ශනා ඥානයන් උපදවා ගන්නට අපිට ඒක මනා පිටුවහලක් බවට පත් වෙනවා. පින්වතුනි, කල්පනා කරලා බලන්න බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලයේදීම ඇති වුණු සිද්ධි. අජාසත් මහරජුරෝ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ හමුවේම ධර්ම ශ්‍රවණය කරලා සෝතාපන්න ඵලයේ සාක්ෂාත් කරගන්න තරම් පින තිබුණු උත්තමයෙක්.
නමුත් ඇහැට දැක්කා වූ රූපය නිසා ඇති වුණ ආසාවක් රජසිරි තමන්ගේ ජීවිතයට ඉතාමත් ඉක්මනින් ළඟා කරගන්නට. තාත්තව මරලා හරි කමක් නැහැ. රජ සැප සම්පත් මගේ ළඟට ලං කරගන්නට තියනවා නම් හොඳයි කියන අදහසින් තමන් විසින් බොහෝ අකුසල ධර්මයන් රැස් කළා. ඇහැට පෙනුණු රූපයක් හින්දා. කනට ඇහුණා වූ ශබ්දයක් නිසා. තමන්ට ලං කරගන්න ඕන සැප සම්පත් නිසා බොහෝ අකුසල ධර්මයන් රැස් කරගෙන නිරේගාමී වෙන්න සිද්ධ වුණා අජාසත්ත මහරජුරවන්ට. පින්වතුන් මොහොතකට කල්පනා කරලා බලන්න ඒ අජාසත්ත රජුරවන්ට ඇහැට පෙනුණු රූප මේ වෙනකොට තියෙනවද? ඒ රජමාලිගා දැසිදසුන් අඩුම තරමේ කාපු බීපු පිඟානක්වත් මේ වෙනකොට හොයාගන්නට නැහැ. ඒ සියලු රූපයෝ මේ වෙනකොට නැති වෙලා ගිහිල්ලා. අජාසත්ත රජතුමා ලබා ගන්න ප්‍රාර්ථනා කරපු ශබ්ද මේ වෙනකොට එකක්වත් තියනවද? අජාසත්ත රජුරෝ විඳින්න බලාපොරොත්තු වුණු ගඳ සුවඳ ලබන්න බලාපොරොත්තු වුණු ස්පර්ශයන් මේ වෙනකොට එකක්වත් අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ නැහැ. අඩුම තරමේ අජාසත්ත මහරජුරු භූමි දානය කරපු තැන කොතනද කියලාවත් හරියට හොයාගන්න බෑ. මේ සියලු දේවල් නැති වෙලා යන දේවල්. නැති වෙලා යන දේවල් පිළිබඳව නිත්‍ය සංඥාවෙන් ගැනීම නිසා, සුඛ සංඥාවෙන් කල්පනා කිරීම නිසා, සුභ වශයෙන් මෙනෙහි කිරීම නිසා හිතේ උපදිනව තණ්හාව. තණ්හාව උපන්නාට පස්සේ පුද්ගලයාට තේරෙන්නේ නැහැ කරන්නේ මොනවද, කියන්නේ මොනවද, හිතන්නේ මොනවද. තමන්ගේ හිතේ උපදින්නා වූ තණ්හාවට අනුව තමන් විසින් වැඩ කටයුතු කරගෙන යනවා. ඒ නිසා මේ කාරණාවන් මනාව දැනගෙන විතරක් මදි මේ වාගෙන් ගැලවෙන්නත් අපි උනන්දු උත්සාහවත් වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ එහෙම කාරණාවන් පැහැදිලි කරලා ඊළඟට ප්‍රතිපදාව දේශනා කරනවා. මහණෙනි යම් කිසි කෙනෙක් ඇහැ ආත්මීයයි කියලා කියනවා නම්, ඇහැ කියන්නේ ආත්මයක් තියෙන දෙයක්, ඇහැ කියන්නේ මගේ ආත්මයයි කියලා යම් කෙනෙක් ප්‍රකාශ කරනවා නම් ඒක සම්පූර්ණයෙන් වැරදි අදහසක්. ඇයි මහණෙනි මම එහෙම වැරදි කියලා කියන්නේ? ඇහැ කියන්නේ උප්පාද වැය. ඉපදීම බිඳීම ස්වභාව කොටගෙන ඇති දෙයක්. එතකොට යම් කෙනෙක් ඇහැ ආත්මීයයි කියනවා නම් එයාට කියන්න සිද්ධ වෙනවා මගේ ආත්මය උපදිනව නැති වෙනවා කියලා. යමක් උපදිනවා නම් නැති වෙනවා නම් ඒක මගේ වශයෙන් තියාගන්න බෑ, කොහොමත් අනාත්මයි. ඒ නිසා ඇහැ ආත්මයි කියලා යම් කෙනෙක් ප්‍රකාශ කරනවා නම් ඒක මුලා වූ ප්‍රකාශයක්. ඒක වැරදි ප්‍රකාශයක්. ඒක අසත්‍ය ප්‍රකාශයක්. මහණෙනි කිසිම දවසක ඇස ආත්මයයි කියලා නම් කියන්න එපා. භාග්‍යවතුන් වහන්සේ එහෙමයි පැහැදිලි කළේ. මහණෙනි යම් කෙනෙක් රූපය ආත්මයි කියලා කියනවා නම් ඒකත් වැරදි ප්‍රකාශයක්. රූපය කියන්නේ ඇතිවීම නැතිවීම ස්වභාව කොට පවතින දෙයක්. යම් තැනක ඇතිවීමක් නැතිවීමක් තියෙනවා නම් ඒ ඇති වෙන නැති වෙන දේ ආත්මයයි කියනවා නම් මගේ ආත්මයත් ඇති වෙනව නැති වෙනවා කියලා අපිට ප්‍රකාශ කරන්න වෙනවා. යමක ඇතිවීමක් නැතිවීමක් තියෙනවා නම් ඒක මට කොහොමත් පාලනය කරන්න බෑ. එතකොට ආත්මයි කියලා කොහොමද කියන්නේ? එහෙමනම් මහණෙනි කිසිම දවසක රූපය ආත්මයි කියලා ගන්න එපා. මහණෙනි චක්කු විඥානය ආත්මයයි කියලා යම් කෙනෙක් ප්‍රකාශ කරනවා නම් ඒකත් වැරදි ප්‍රකාශයක්. ඇහත් රූපයත් නිසා උපන්නා වූ චක්කු විඥානය මට ඕන විදිහට හටගත්තේ නැහැ. ඒක ස්වාභාවික ක්‍රියාවලියක්. ඒක මට ඕන විදිහට පාලනය කරන්න බෑ. චක්කු විඥානයේහි ඇතිවීමක් නැතිවීමක් පනවන්න පුළුවන්. ඇති වෙන නැති වෙන දෙයක් ආත්මීයයි කියලා ප්‍රකාශ කරනවා නම්, කල්පනා කරනවා නම් ඒක පින්වතුනි මුලාවක්. භාග්‍යවතුන් වහන්සේ ඇස පිළිබඳව මේ විදිහට සඳහන් කරනවා. භාග්‍යවතුන් වහන්සේ ඇසත් රූපයත් චක්කු විඥානයත් ස්පර්ශයත් ඒ වගේම චක්කු සම්පස්සජ වේදනාවත් ඒ පිළිබඳ උපදින්නා වූ තණ්හාවත් ඇති වෙලා නැති වෙලා යන නිසා කිසිම දවසක ආත්මයි කියලා කියන්න බෑ. ඒ සියල්ල නැති වෙලා යන ස්වභාවය නිසා අනාත්මයි. මට ඕන විදිහට පාලනය කරන්න බැරි නිසා ඒවා අනාත්මයි කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. ඒ වගේම කනත්, ශබ්දයත්, සෝත විඥානයත්, සෝත ස්පර්ශයත්, කනයි, ශබ්දයයි, සෝත විඥානයයි එකතු වීම නිසා උපදින්නා වූ ස්පර්ශය හේතු කොටගෙන ඇති වෙන ඒ වේදනාවත්, සෝත සම්පස්සජ වේදනාවත්, ඒ වේදනාව නිසා ඇතිවෙන්නා වූ තණ්හාවත් මම මගේ ආත්මයයි කියලා ගන්න බෑ.
යම් කෙනෙක් ඒවා ආත්මයි කියලා කියනවා නම් ඇතිවීම නැතිවීම ස්වභාවයෙන් යුක්ත දෙයක් ආත්මීයයි කියන ප්‍රකාශය කිසිම කෙනෙකුට කරන්න බෑ. ඒ වගේම නාසයත් ගඳ සුවඳත් ගාන විඥාණයත් ගාන ස්පර්ශයත් ගාන සම්පස්සජ වේදනාවත් ඒ හේතුවෙන් උපදින්නා වූ තණ්හාවත් ආත්මීයයි කියලා ප්‍රකාශ කරන්න එපා. ඒ සියල්ලගේම ඇතිවීමක් නැතිවීමක් තියෙනවා. අපිට ඕන විදිහට පාලනය කරන්න බෑ. ඒ නිසා අනාත්මයි. දිව රසය, විඥාණය මේ ආදී වශයෙන් මේ ආයතන 6 පිළිබඳවත් ඒ ආයතන 6 හේතු කරගෙන ඒ පහළ වෙන්නා වූ අනෙකුත් සියලු ධර්මතා පිළිබඳවත් සියල්ල 36ම පිළිබඳව ආත්මීය ස්වභාවයෙන් කල්පනා කරන්නට එපා. ඇතිවීම නැතිවීම පවතිනවා. ඒ නිසා ඒවා ස්ථීර වශයෙන් මම මගේ ආත්මයයි කියලා මෙනෙහි කිරීම සුදුසු නෑ. අනාත්ම සංඥාවෙන්ම ගන්නට කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. මහණෙනි, ඒ වගේම සක්කාය සමුදයගාමිනී ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ කිව්වේ පෘථග්ජන භාවයේ වැඩි දියුණු කරන්නා වූ ප්‍රතිපත්තියක් තියෙනවා. මහණෙනි, මේ මොකද්ද? යම් කෙනෙක් ඇස මම වෙමි, ඇස මගේ ආත්මයයි කියලා තණ්හාවෙන් දකිනවා නම්, ඒ වගේම රූපය මම මගේ ආත්මයයි කියලා දකිනවා නම්, චක්කු විඥාණය මම මගේ ආත්මයයි කියලා දකිනවා නම්, ඒ වගේම චක්කු සම්පස්සේ මම මගේ ආත්මයයි කියලා දකිනවා නම්, ඒ නිසා උපදින්නා වූ චක්කු සම්පස්සජ වේදනාව මම මගේ ආත්මයයි කියලා දකිනවා නම්, චක්කු සම්පස්සජ වේදනාව මූලික කරගෙන උපදින්නා වූ තණ්හාව මම මගේ ආත්මයයි කියලා යම් තැනකදී දකිනවා නම්, ඒක පෘථග්ජන භාවයේ වර්ධනය කරන ධර්මතාවයක්. පෘථග්ජන භාවයෙන් මිදීම පිණිස පවතින්නේ නැහැ. සසර ගමන වර්ධනය කරන්නා වූ දුකටපත් කරන්නා වූ ධර්මතාවයක්. ඒ නිසා ඒක සක්කාය සමුදයගාමිනී ප්‍රතිපත්තිය. එතකොට ආත්මීය හැඟීම යම් කෙනෙක් තුල තියෙනවා නම්, ඒ නිසා සක්කාය දිට්ඨිය වැඩෙනවා කියන එකයි භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා සෝතය, ශබ්දය, සෝත විඥානය, ස්පර්ශය මේ ආදී වශයෙන් එකක් ගානේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කෙනෙක් ඇහත් රූපයත් නිසා චක්කු විඥානය උපදිනවා. ඒ නිසා සෝත ස්පර්ශය උපදිනවා. ඒ සෝත ස්පර්ශය නිසා සැප දුක් උපේක්ෂා වේදනා උපදිනවා. සැප වේදනාව නිසා සතුට වෙනවා. සතුට දනවන වචන කියනවා. ඒ තුල බැස ගන්නවා. ඔහු තුල රාගානුසය ඇති වෙනවා. එතකොට යම් කෙනෙක් අර ආයතනයන් මම මගේ ආත්මයයි කියලා ගත්තනම්, අවසානයේදී පහළ වෙන්නා වූ වේදනාව හේතු කරගෙන එක්ක රාගය ඇති වෙනවා, එක්ක පටිඝය ඇති වෙනවා, එක්ක මුලාව භාවයටපත් වෙනවා. භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා මහණෙනි, යම් කෙනෙක් ඇසත් රූපයත් චක්කු විඥානයත් චක්කු සම්පස්සයත් ඒ නිසා උපදින වේදනාවත් ඒ වගේම තණ්හාවත් මේ සියල්ල අනාත්මයි කියලා දකිනවා නම්, ඒ තුල රාගානුසය, පටිඝානුසය උපදින්නේ නැහැ. රාගානුසය, පටිඝානුසය, අවිජ්ජානුසය ප්‍රහීන වෙනවා. ඒ ප්‍රහීන වීමත් එක්ක මගඵල නිවන් සාක්ෂාත් කරගන්නට ඒ කෙනාට අවස්ථාව ලැබෙනවා. යම් කෙනෙක් මේ කාරණා 36ම මේ චක්ක සූත්‍රයේහි සඳහන් වෙන ආධ්‍යාත්මික ආයතන, බාහිර ආයතන, විඥාන 6, ස්පර්ශ 6, වේදනා 6, සයවැදෑරුම් වූ තණ්හාව අනාත්මයි කියලා දකින්න දක්ෂයි නම්, මෙනෙහි කරන්නට දක්ෂයි නම්, ඔහුගේ හිතේ තුල රාගානුසය හටගන්නේ නැහැ. පටිඝානුසය, අවිද්‍යානුසය හටගන්නේ නැහැ. මේ භවය තුලදීම සසර දුක් කෙලවර කිරීමේ අවස්ථාව ලැබෙනවා. භාග්‍යවතුන් වහන්සේ අවසානයේදී දේශනා කරනවා යම් කෙනෙක් මේ විදිහට නුවණින් දැකලා මේ කාරණා 36 පිළිබඳව කලකිරෙනවා නම්, කලකිරීම නිසාම නොයල්ම ඇති වෙනවා. නොයල්ම නිසා මිදෙනවා. ඒ පුද්ගලයා විතරාගී බවට පත් වෙනවා. කලයුත්ත කරපු කෙනෙක්, උතුම් අරිහත්ත්වයේ සාක්ෂාත් කරගත්තු කෙනෙක් බවට පත් වෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මේ සූත්‍ර දේශනාව අවසන් වෙනකොට පිටකය තුලම සඳහන් වෙනවා භික්ෂූන් වහන්සේලා 69ක් අරිහත්ත්වයේ සාක්ෂාත් කරගන්නවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මේ සූත්‍ර දේශනාව අහලා සාරිපුත්ත ස්වාමීන් වහන්සේ මේ සූත්‍රය නැවත පැහැදිලි කරනකොට එතනත් 69ක් රහත් වෙනවා.
මුගලන් මහරහතන් වහන්සේ දේශනා කරනකොට තවත් 69ක් මහා ශ්‍රාවක මහරහතන් වහන්සේලා මේ සූත්‍රය පැහැදිලි කරනකොට තවත් 69ක් ලංකාද්වීපෙහි වැඩ වාසය කරපු මලියදේව මහරහතන් වහන්සේ ලෝවා මහා ප්‍රාසාදයේදී මේ සූත්‍රය පැහැදිලි කරනකොට 69ක් සෑගිරියට වැඩම කරලා මේ සූත්‍රය දේශනා කරනකොට තවත් 69ක් මේ බොහෝ තැන්වලදී බුදුරජාණන් වහන්සේ මහා ශ්‍රාවක මහරහතන් වහන්සේලා සහ අනෙකුත් මහරහතන් වහන්සේලා මේ හයේ ඒව හයක් පිළිබඳව සඳහන් වෙන චක්කපරියාය පිළිබඳව පැහැදිලි කරනකොට භික්ෂූන් වහන්සේලා 69 බැගින් විශාල භික්ෂු පිරිසක් උතුම් අරිහත්ත්වයේ සාක්ෂාත් කරන්නට හේතු වුණු වටිනා සූත්‍රයක් හැටියටයි මේ චක්ක සූත්‍ර දේශනාව සඳහන් වෙලා තියෙන්නේ. එහෙමනම් මේ පින්වත් පිරිසට ආරාධනා කරනවා එකක් එකක් ගාන විස්තර කරන්නට අපිට කාලය මදි නිසා මේ පින්වතුන් මජ්ක්‍ධිම නිකායේ උපරිපන්නාසකයේහි සලායතන වර්ගයේ 6 වෙනි සූත්‍රයේ චක්ක සූත්‍රයත් ඒ පිළිබඳව සඳහන් වන අට කතාවත් විශේෂයෙන්ම රේරුකාණේ චන්දවිමල මහානායක හාමුදුරුවෝ රචනා කරපු චතුරාර්ය සත්‍ය ධර්මයේ පොත සහ විදර්ශනා භාවනා ක්‍රමය කියන මේ ග්‍රන්ථයෝ දෙකම පරිහරණය කරමින් මේ පිළිබඳව තමන්ගේ ධර්මඥානය වැඩි දියුණු කරගන්නට ධර්මඥානයේ භාවනාඥානයක් බවට පත් කරගෙන සියල්ලගෙන් අත මිදලා උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සැනසීම ළඟා කරගන්නට මේ සියලු පින්පෙත් හේතු උපනිශ්‍රේ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. අද දවසේදී ධර්ම දේශනා කිරීමෙන් ඔබ ධර්ම ශ්‍රවණය කිරීමෙන් උපදවා ගන්නට යෙදුණු මේ සකල විද පුණ්‍ය සම්පatti ධර්මයෝ මාව මේ සම්මා සම්බුද්ධ ශාසනය තුලට පමුණවපු මට බුද්ධ ශාසනය තුල බ්‍රහ්මචර්යාව සම්පූර්ණ කරන්නට උදව් උපකාර කරන ගුරු දේවෝත්තම ලොකු ස්වාමීන් වහන්සේලාටත් මාව හදා වඩා පෝෂණය කරපු ආදරණීය දෙමව්පියන්ටත් සහෝදර සහෝදරියන්ටත් ඒ වගේම බණ අහපු මේ පින්වත් පිරිසටත් රටවාසී ලෝවාසී තුන් ලෝවාසී අනන්ත සක්වල වාසී සියලු සත්වයින්ටත් මේ ගෝර කටුක සංසාර ගමනෙන් අත මිදී ලබන උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් නිවී සැනසීම පිණිස මේ එක්රැස් කරගත් උතුම් පුණ්‍ය සංස්කාර ධර්මයෝ හේතු වාසනා වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති.